Hello, guys. Welcome to my YouTube channel to UK. අද පොඩි වෙනස් දෙයක් කරන්නම් කියලා තමයි බලාපොරොත්තුව. පොඩි අලුත් ප්‍රොඩක්ට් එකක් රිව් කරන්න කියලා බැලුවේ උපන් කාණ්ඩ. So මොකද්ද සැප්තැම්බර් 16 පොඩි බඩුවක් රිලීස් වුණා. පෙන්නලා මෙන්න Apple 14 Pro. අද අපි මේක තමයි අද රිව් කරන්න යන්නේ. So අපි බලමු මොනවද තියෙන්නේ කියලා. මේක Pro iPhone 14 Pro purple, which purple is color phone එක. So ගත්තා pre-order කළා නිමත් තමයි ආවේ. So we'll see කොහොමද කියලා. පැත්තෙන් අරමු බලන්න. Okay, 1 and 2 stickers. box එක හරි slim box එකක් ඇවිල්ලා තියෙන්නේ. මේකේ ගිය සරවල් වලට වැඩිය bulky. So අරපුවාම wow. See? Purple. Okay. ඉස්ලාම් තියෙන phone එක box එක අරපු ගාම මගේ මොනවද නෑ safely pack කරලා තියෙනවා. So phone එක ගත්තාම ඉතින් phone එක ඉස්සරහා හරි ලස්සන look එකක් තියෙනවා. elegant look එකක්. ලස්සනයි purple color එක. Okay, and ඒක අපුවම box එකේ තියෙන්නේ. So phone companies වලින් ඒගොල්ලෝ කියලා තියෙනවා මම හිතන්නේ ඉදිරියට එන phones වල ඒගොල්ලෝ charger එකක් දෙන්නේ නැතුව ඉන්න. කියන්නේ charger box එකක් අපිට දෙන්න නැතුව ඉන්න. මොකද ඒක environmental protection එකටත් කියලා ඒගොල්ලන් කියන්නේ. මම දන්නේ නැහැ. ඒක charger එකක්වත් headphone set එකක්වත් නොදී ඉන්න ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවා. So එතකොට ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට එක charger unit එකක් පාවිච්චි කරන්න වෙනවා හැම එකටම. මම හිතන්නේ ඒකයි ඒගොල්ලන්ගේ තියෙන mean එක. ඒ වගේම headsets අලුතෙන් ඒවා phones වලට දෙන්නේ නැහැ කියලා ඒගොල්ලෝ කියලා තියෙනවා. So ඇත්තටම මේ ඒකයි slim boxes ඒවා තියෙන්නේ. So මේකේ තියෙන්නේ charger cable එකක් දීලා තියෙනවා ඒගොල්ලෝ. So and මේකේ තියෙනවා design by Apple manual එක. හරිම චූටි. අර ඉස්සර headphone ටික ආපු තැනටම තමයි මේගොල්ලෝ ඒක දාලා තියෙන්නේ. So ඒකේ දැම්මහම sim ejector tool එක තියෙනවා. ඊට පස්සේ මේගොල්ලන්ගේ safety handling චූටි booklets උදේට තියෙන්නේ මේ safety handling කරන එක ෆස්ට්ම තියෙනවා. ඊට පස්සේ ඒකේ languages වලින් තියෙනවා. ඊට පස්සේ ඒක තමයි තියෙන්නේ වෙන languages වලින්. So sticker එක ඇවිල්ලා තියෙනවා පුරුදු පරිදි Apple logo sticker එක. So ඒක තමයි මේ චූටි එකේ තියෙන්නේ. Right. So simple දෙයක්. ඉතින් ගියාපුවම වෙන ලොකු විස්තරයක් නැහැ. ඉතින් phone එක අපි බැලුවොත් මෙහෙම අපි ගලව ගමු. So අපි බලමු මේ තමයි phone එක on කරන්න. It's on. Very nice simple design එකක්. cameras තුනක් තියෙනවා. S3ක් වගේ හරි ලොකුයි ඒක. අනිත් ඒවාට වැඩිය compare කරොත් එහෙම අපි
iPhone 11 එක කරන්න බෑ මම ඒකෙන් තමයි රෙකෝඩ් කරන්නේ කම්පෙයාර් කරොත් එහෙම හරිම ලොකු lenses තුනක් තියෙන්නේ wow see so because දැම්මම language එක අපිට English so let's see මෙහෙම තමයි first තියෙන්නේ දැම්මම අපේ language English select කරන්න පුළුවන් ඊට පස්සේ United Kingdom ඉතින් ගියාපුවම අපිට පුළුවන් quick start එකක් දෙන්නත් bring your current iPhone iPad near I mean පුළුවන් මං හිතන්නේ හැබැයි yeah so මම ඔයගලන්ට normally වෙන iPhones වගේම තමයි මේකත් connectivity එක තියෙන්නේ මම ඔයගලන්ට connect කරලා ඉවර වෙලා මම හිතන්නේ ඒක එච්චරම වුණා වෙයි කියලා so so it's nice looking good phone features මොන හරි තියෙනවා නම් ඉදිරියේදී මම අරන් එන්න thank you